කොහොමද ළමයි? ඉතින් මම ඔයාලන්ට පොරොන්දු වුණා වගේම ගෝල් වල ලෙෂර් ලෑන්ඩ් එක ගැන සම්පූර්ණ ඩීටේල්ස් තියෙන වීඩියෝ එකක් අරගෙන ආවා. මෙයාලගේ මේ කන්ටැක්ට් නම්බර් එකට කෝල් එකක් දීලා ඔයාලට රිසර්වේෂන් එකක් දාගන්න පුළුවන්. ගෝල් බස් ස්ටෑන්ඩ් එකේ ඉඳලා ලෙෂර් ලෑන්ඩ් එකට පික්මි එකකින් යනවා නම් රුපියල් 600 ගානකට 30 minutes වගේ ඇතුළත ඔයාලට මෙතනට යන්න පුළුවන්. මෙතන ඩේ අවුට් පැකේජ් කීපයක් තියෙනවා. ඉතින් ඔයාලගේ බජට් එකට සෙට් වෙන එක ඔයාලට තෝරගන්න පුළුවන්. අපි තෝරගත්තේ එක්කෙනෙක්ට රුපියල් 4000ක ඩේ අවුට් පැකේජ් එක. මේකට ඉන්ක්ලූඩ් වෙනවා welcome drink එක, lunch, dessert, evening coffee, pool access, water adventures කියන ටික. ඉතින් ඔයාලට ඔයාලගේ ෆෝන් සල්ලි නැති වෙයි කියලා බයක් තියෙනවා නම් ඒ ගැන පොඩ්ඩක්වත් බය වෙන්න එපා. මොකද මෙතන ඔයාලට කැමති නම් ලොකර් එකක් ගන්න පුළුවන් රුපියල් 2000ක් වගේ ඇඩ්වාන්ස් එකකට. පස්සේ ඔයාලා ආය කී එක රිටර්න් කරනකොට ඒ රුපියල් 2000 නැවත ඔයාලට ගන්න පුළුවන්. ඒ වගේම තමයි සේෆ්ටි එක ගැනත් පොඩ්ඩක්වත් බය වෙන්න ඕනේ නෑ. ලයිෆ් ගාඩ්ස්ලා ඉන්නවා, ඒ වගේම ලයිෆ් ජැකට්ස් තියෙනවා. ඒ හින්දා පීනන්න බෑ කියලා බය වෙන දෙයක්වත් නැහැ. ඔයාලගේ සේෆ්ටි එක එයාලා 100% ෂුවර් කරලා තමයි තියෙන්නේ මෙතන. අනිත් එක welcome drink එකේ ඉඳලා හවස ඊවිනිං කොෆි එක වෙනකම්ම අපිට හම්බුණ හැම දේම හරිම ලස්සනට පිළිවෙලට රසට තිබුණා. ලන්ච් එකටත් සිංහල ට්‍රැඩිෂනල් ලන්ච් එකක් තමයි තිබ්බේ. ඉතින් අපිට ඩෙසර්ට් එකට වැනිලා අයිස්ක්‍රීම් කප් එකක් හම්බ වුණා. ඉතින් අපි පේ කරන ප්‍රයිස් එකත් එක්ක බැලුවම අපිට හම්බ වෙන එක්ස්පීරියන්ස් එක නම් මාරම වර්ත්. ඉතින් ඔයාලට තව මොන හරි ඩීටේල්ස් ටිකක් දැනගන්න ඕන නම් මට කමෙන්ට් එකක් දාලා තියන්න. එහෙනම් මම ගිහිල්ලා එන්නම්.